Hello guys, welcome back to my channel. ඔන්න ඉතින් සාදරයෙන් ආදරෙන් පිළිගන්න ඉතින් මගේ YouTube channel එකට. ඔන්න ඉතින් හුඟ කාලයකට පස්සේ තමයි වීඩියෝ එකක් ගේන්නේ. ඉතින් සුමුදු සුරු වීඩියෝ එකක්. අපි බලමු ඉතින් අද වීඩියෝ එක මොකද්ද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එක තාමත් ඔයා subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා සෙට් වෙන්න. අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් යාළුවෝ අද වීඩියෝ එකෙන් අරන් ආවේ වෙන මොකුත් නෙමෙයි. ඉතින් අපේ අලුතෙන් ක්‍රියේට් කරපු ගිල්ඩ් එක ගැන වීඩියෝ එකක් තමයි අරන් ආවේ. ඉතින් ඔයාලට මතක් කරනවා ඉතින් ඔයාලට ඩයමන්ඩ් ටොප් අප් කරගන්න ඕන නම් අඩුවටම ඩයමන්ඩ් ටොප් අප් කරගත්ත හැකි ඇඩ්මින් අමීෂගෙන් ඉතින් මං පෝස්ට් එක දාන්න. ඉතින් යාළුවනේ ඔයාලට මේ පේනවා ඇති ඉතින් පෝස්ට් එක ඉතින් මේ නම්බර් එක මං දාන්න. ඉතින් මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් ඒ වගේම ඔයාලට ඇඩ්මින් අමීෂගෙන් ඇකවුන්ට් එකක් බයි කරගන්න සේල් කරගන්න ඕනෑ දෙයක් පුළුවන්. ඒ කියන්නේ එකම තැනකින් වැඩ තුනක් කරගත්ත හැකි. ඔයාලට සල්ලි හදිස්සියකට ඇකවුන්ට් එකක් විකුණ ගන්න, ඒ වගේම ඇකවුන්ට් එකක් ගන්න. ඒ කියන්නේ ෆ්‍රී ෆයර් ඇකවුන්ට් විතරක් නෙමෙයි, ඕනම ඇකවුන්ට් එකක් ගන්න විකුණ ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඇඩ්මින් අමීෂගෙන් ඉතින් දැන්ම මැසේජ් එකක් දාන්න. ඉතින් යාළුවනේ අපි බලමු අපේ ගිල්ඩ් එක. ඉතින් මේ ගිල්ඩ් එක ගැන කිසිම සුදුසුකමක් බලන්නේ නෑ. ඉතින් ඔයාට අපිත් එක්ක ඕනෑම වෙලාවක ප්ලේ කරන්න පුළුවන්. ඉතින් අපිට ඕනේ ඉතින් ඔයා අපිත් එක්ක ප්ලේ කරලා අපේ ගිල්ඩ් එක ලෙවල් 7 අප් කරගන්න හෙල්ප් එකක් දෙන්න විතරයි. ඉතින් ඔයා දැන්මම ජොයින් වෙන්න. ඉතින් මේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලට පේනවා ඇති ගිල්ඩ් එකේ ඉතින් තාම මෙම්බර්ස්ලා 9 දෙනා ඉන්නේ. ඔයාලට ඉතින් මගේ වොයිස් එක හරියට ඇහෙන්නේ නැතුව ඇති, හුලඟත් එක්ක ඒක ගණන් ගන්න එපා ඉතින්. ඉතින් යාළුවෝ මේ ගිල්ඩ් එකට එන අය අනිවාර්යෙන් මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් ඒ කියන්නේ වෙන අය වගේ ඉතින් ඔයාගේ ලෙවල් එක රෑන්ක් එක ඒ මොකුත් බලන්නේ නෑ. ඉතින් මට ඕනේ ඉතින් ලෙවල් 7 අප් කරන්න ගිල්ඩ් එක. ඉතින් මාත් එක්ක ප්ලේ කරන්න විතරයි. ඉතින් ඔයාට හැමදාම ප්ලේ කරන්න බැරි වුණත් ඔයා ගෝරි ඒ කියන්නේ ගිල්ඩ් එකේ මේ ගහන ගෝරි ගහන අඩු වුණත් ඔයාව ගිල්ඩ් එකෙන් කික් කරන්නේ නෑ. ඉතින් බය වෙන්න දෙයක් නෑ. ඔයාට ඕනෑ දවසක් ඕනෑ වෙලාවක ඇවිල්ලා අපිත් එක්ක ප්ලේ කරන්න හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම අපිට මැසේජ් එකක් දාලා ජොයින් වෙන්න ගිල්ඩ් එකට දැම්මම ඔයාලටම ක්‍රියේට් කරපු මගේ WhatsApp එක පැත්තෙන් මගේ WhatsApp group එක පැත්තෙන් ඉන්න සෙට් එකට, එතකොට TikTok එක පැත්තෙන් ඉන්න සෙට් එකට, YouTube එක පැත්තෙන් ඉන්න සෙට් එකටම ක්‍රියේට් කරපු අලුත්ම ගිල්ඩ් එක තමයි EX ගෙන්. ඉතින් අනිවාර්යෙන් ඉතින් මේ ගිල්ඩ් එකට ජොයින් වෙන්න. ඉතින් ඔයාලා හැමෝටම හදපු සුපිරිම ගිල්ඩ් එකක්. ඉතින් ලෙවල් 7 ඉක්මනටම දාමු. ඉතින් ඔයාලට පේනවා ඇති ඉතින් මේ ඇකවුන්ට් එහෙමත් එච්චර ලොකු ඇකවුන්ට් නෙමෙයි. ඉතින් මේ රෑන්ක් එහෙමත් ගහලා නැති සාමාන්‍ය ඇකවුන්ට් තියෙන්නේ. ඉතින් වෙන ගිල්ඩ් එක්ක බලද්දි ඉතින් වෙන ගිල්ඩ් වල මාස්ටර් ග්‍රෑන්ඩ් මාස්ටර් ගහපු කට්ටිය තමයි ඉතින් ඒ ගිල්ඩ් එකට බදව ගන්න. ඉතින් මං එහෙම කරන්නේ නෑ. ඉතින් බොට්ද ප්‍රෝද ඒවා දාලා නෑ. මාත් එක්ක ප්ලේ කරලා වැඩිම ගෝරි ගානක් ගහලා මේ ගිල්ඩ් එක අප් කරගන්න උදව් කරන කට්ටිය විතරයි ඕන. ඉතින් ඒ හන්දා දැම්මම ඔයා මගේ ගිල්ඩ් එකට ජොයින් වෙන්න මේ WhatsApp number එකට දාන්න, ඒ වගේ මැසේජ් එකක් දාන්න. ඒ වගේම මගේ WhatsApp group එක පැත්තට ජොයින් වෙන්න පුළුවන්. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා දෙනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ ආයෙ පාරක් ඒ ඇඩ්මින් අමිෂන් ඔයාලට ඩයමන්ඩ් ටොප් අප් කරගන්න පුළුවන්. ඒ වගේම ඇකවුන්ට් එක බයි ඇන්ඩ් සෙල් කරගන්න පුළුවන්. ඉතින් එයාගේ ගෲප් එකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. එයාගේ නම්බර් එකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඉතින් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවනම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා අපිට සබ්ස්ක්‍රයිබ් 1K ගහන්න සපෝට් එකක් දෙන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, අනිවාර්යෙන් ගිල්ඩ් එකට එන අය මැසේජ් එකක් දාන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් එහෙනම් ඉතින් අපි තවත් දවසක සුසුසු වීඩියෝ එකක් එක්ක හම්බෙමු. එහෙනම් ඉතින් අදට අපි සමු ගන්නවා. ඉතින් තවත් දවසක හම්බෙමු ඉතින්.